වීඩියෝග්‍රැෆි කරන ඔයාලටත් ෆොටෝග්‍රැෆි කරන ඔයාලටත් වටින ගැජට් එකක් තමයි අද අපි රිවිව් කරන්න ගෙන තින්නේ. අද අපි රිවිව් කරන්න ගෙන තියෙන්නේ OSMO Mobile 6 කියන ස්මාර්ට් gimbal එක. මේක 3 axis gimbal එකක්. quick launch තියෙනවා, portable and foldable. active track 5.0 කියන feature එක මේකේ තියෙනවා. මේකත් එක්ක අපිට app එකක් හම්බ වෙනවා. ඒක DJI OSMO කියන app එකත් එක්ක තමයි මේක use කරන්න ඕන. මේකේ built-in external rod එකක් තියෙනවා මෙන්න මේ වගේ. එහෙනම් අපි වැඩි කතා නැතුව මේකේ unboxing part එකට යමු. මුලින්ම අපිට paperworks ටික හම්බ වෙනවා. ඊපස්සේ mini tripod එකක් හම්බ වෙනවා. ඊට පස්සේ අපේ DJI OSMO Mobile 6 එක හම්බ වෙනවා. magnetic tripod mount එක හම්බ වෙනවා. ඉච්චර අපිට box එකේ නම් බලා ගන්න නම් ඉන්නේ. ඒක packing එකෙන් cover කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි අපිට gimbal එක බලා ගන්න හම්බෙන්නේ. අපි බලමු paperworks මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. අපිට මේක charge කරන්න type C cable එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ අපිට DJI OSMO Mobile එකෙන් දෙන pouch එක හම්බෙලා තියෙනවා. ඊට අපි කවුරුත් කියවන්නේ නැති paperworks හම්බෙලා තියෙනවා. චලේ මේ box එකේ නම් බලා ගන්න හම්බෙන්නේ. අපි එන මේකට phone එක mount කරලා ඉතුරු වීඩියෝ එක බලමු. අපිට මේක ලේසියෙන්ම vertical horizontal විදියට කරකවන්න වෙනම optional button එකක් දීලා තියෙනවා. ඔය විදියට අපිට එකෙන් horizontal vertical video වෙනම අඳා ගන්න හදා. අපිට මේ විදියට focus wheel එකක් හම්බෙලා තියෙනවා. ඒකෙන් zoom කරන්න, ඒ වගේම focus කරන්න පුළුවන්. මෙතන mode button එකෙන් අපිට මෙතන කැමති mode එකකට මාරු කරගන්න පුළුවන්. joystick එකක් ඇවිල්ලා තියෙනවා. අපිට ඒකෙන් මේ gimbal එකේ ඕනම විදිහකට move කරගන්න පුළුවන් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට.
අන්නවදම අද වීඩියෝ තුදර වෙන්නේ ඔයාලට වීඩියෝ සින් යනවා කියලා ලයික් එකක් අරගෙන සබ්ස්ක්‍රයිබ් අන්න ඉවස්පන් සබ්ස්ක්‍රයිබ් වෙලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න එනම් මේ තවත් අලුත් වීඩියෝ එකක් ගැන අදට ගිහින් එන්න ඔයාලට සුබ දවසක්